ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අදත් ඔයාලා එකතු වෙන්නේ ටෙක්නොටිවිටි YouTube channel එකත් එක්ක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ට්‍රේඩින් ගැන කතා කරද්දී වැදගත්ම මාතෘකාවක් තමයි මිනි ට්‍රේඩින්. ගොඩක් අය කැමති මිනි ට්‍රේඩින් වලට. ටික් ට්‍රේඩින් රොබට් කරන අය නැතුව නෙවෙයි. හැබැයි මිනි ට්‍රේඩින් වලට බහුතරයක් දෙනා කැමති. ඒකට විවිධ මත තියෙනවා. සමහරු කියනවා ට්‍රේස් වෙන්නේ නැහැ. සමහරු කියනවා ප්‍රොෆිට් කරන්න ලේසි. ඒ මිනි ට්‍රේඩින් වලට කැමති අය. ටික් ට්‍රේඩින් වලට කැමති අයත් ඒ වගේම කියනවා. රොබට්ලට කැමති අයත් ඒ වගේම කියනවා. ඉතින් මේ තුන්ගොල්ලොටම එක විදිහට සලකන්න ඕන නිසා අද අරන් එනවා සුපිරි මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජික් එකක්. රයිට්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. පුංචි ලිමක්. මේ වෙනකන් channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. right ඉතින් මතක් කරන්න ඕනේ trading කියන risk එකක්. ඒක හැමදාමත් එහෙම තමයි. එදත් එහෙමයි. දිනුම පෙරදුම දෙකම තියෙනවා. ඉතින් මොන දේත් හරියට ඉගෙනගෙන ඉවසීමකින් කරොත් දෙයක් කරගන්න බැරි වෙන්නේත් නැහැ. හැබැයි කවදාවත් trading වලට යොමු වෙද්දී ලෝන්ස් අරගෙන ඔයාලගේ තියෙන බඩු දේපල මොන හරි උගස් තියලා එහෙම මුදල් ගන්න එපා. ඒකට යොදවන මුදලක් තියනම් ඒ තමයිගේ ආදායමේ අතිරික්තයක්. එහෙමත් නැත්නම් රිස්ක් එකට යොදවලා ව්‍යාපාරයක් කරන්න හිතන් ඉන්නවනම් ඒ මුදල් යොදවන්න. ව්‍යාපාරයක් කරත් අවදානම්. ඒක අපි හැමෝම දන්න දෙයක්. අපි කොහේ හරි තැනකින් බඩු භාණ්ඩ මොනවා හරි ගෙනල්ලා ඒක කඩයක් දාලා මොනවා හරි දෙයකින් විකුණන්න ප්ලෑන් කරන් ඉන්නවනම් ඒව විකිනෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. දැන් එළවලු වගේ නම් නරක වෙලා විසි කරන්න වෙන්න පුළුවන්. ඒකට පාඩු වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ හැම දෙයකම ව්‍යාපාර කියලා ගත්තම හැම දෙයකම අවදානමක් තියෙනවා. රයිට්. ඉතින් ඒක සාමාන්‍ය දෙයක්. ඒ නිසා මේ ට්‍රේඩින් වලටත් සල්ලි යොදවද්දි අර හිර වෙන්නේ නැති වෙන්න ඔයාලගේ ආදායම මේකට ඉන්වෙස්ට් කරන්න බලන්න. රයිට්. ඒක මම හැම වීඩියෝ එකකම වගේ කතා කරන දෙයක්. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ ඔයාලා දන්නවා අපි වැඩි හරියක් කතා කරන්නේ ඩෙරිව් ට්‍රේඩින් කියන ට්‍රේඩින් බ්‍රෝකර් ගැන එයාගේ වැඩ කරන විදිය ගැන. ඊට අමතරව මම වීඩියෝස් දෙකක් කරලා ඇති XM ට්‍රේඩින් ගැන. ඉතින් අලුත්ම වීඩියෝ එක දාලා ඇති XM ට්‍රේඩින් කියන ප්ලේලිස්ට් එකේ බලන්න. ඒකේ තියෙන්නේ XM එකේ කෑෂ්බැක් ප්‍රෝග්‍රෑම් එකක් ගැන. ඒ කියන්නේ ඔයාලා ගන්න එන්ට්‍රි එක වින් කරත් ලොස් වුණත් ඔයාලට යම්කිසි මුදලක් කැපිටල් එකට එකතු වෙනවා. ඒ එකතු වෙන ගණන් කොහොමද ඒක එකතු වෙන්නේ? ඒ වගේම කොහොමද කෑෂ්බැක් account එක හදන්නේ? මේ හැම විස්තරයක්ම වීඩියෝ එකේ දාලා ඇති. ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න. කැමති අයට ඒකට ජොයින් වෙලා වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් අපහැදිලි මොනවා හරි තියෙනවා නම් මගේ WhatsApp numbers දාලා තියෙනවා description එකේ. මට message එකක් දාන්න. එහෙම නැත්නම් call එකක් ගන්න. normal calls පවා වැඩ. ඔයාලට පුළුවන් මාත් එක්ක ඒ ගැන කතා කරන්න. ඒ වගේම Deriv එකෙත් ඔයාලට අවශ්‍ය ඕන දෙයක් මගෙන් දැනගන්න පුළුවන්. දෙන්න පුළුවන් හැම දෙයක්ම නොමිලේ දීලා තියෙනවා. ඒ වගේම ඉස්සරහටත් දෙන්න පුළුවන් හැම දෙයක්ම නොමිලේ දෙන බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එක බලලා ඔයාලට අවශ්‍ය දේවල් මාත් එක්ක කතා කරන්න. හරි. ඉතින් වැඩි කතා අවශ්‍ය නැහැ. අපි යමු මාතෘකාවට. කොහොමද මේ ස්ට්‍රැටජික් එක කරන්නේ? කොහොමද අපි මේ ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරලා මෙතන සිග්නල් එක ගන්න. ඒ වගේම මම හිතන්නේ අද මම ඔයාලට කතා කරන ඉන්ඩිකේටර්ස් දෙක අපිට අලුත් ඉන්ඩිකේටර්ස් දෙකක්. අපි ඒක නැත්තරම කතා කරලා නැහැ ඊට කලින්. ඉතින් අපි බලමු මේ ඉන්ඩිකේටර්ස් මොනවද? ඒ හරහා කොහොමද වැඩ කරගෙන යන්නේ කියලා. මුලින්ම අපි මෙතන මාකට් එක සිලෙක්ට් කරගමු මේ ස්මාර්ට් ට්‍රේඩර් එකේ. මොකද අපි එන්ට්‍රි එක ගන්න ඕන මෙතනින්. මම මෙතනින් සිලෙක්ට් කරගන්නවා volatility 25 index මාකට් එක. volatility 25 index 1S index නෙවෙයි 25 index. ඊට පස්සේ method එක rise fall. මෙතන මිනිත් ගාන දාගන්න 3 මිනිත් විදියට. ඊට පස්සේ ස්ටේක් එක ඔයාලා දාද්දී මේක ඔයාලගේ කැපිටල් එකේ විදියට දාන්න. කියන්නේ කැපිටල් එකේ තියෙන ලොකු ගණන් දාන්න නැතුව කැපිටල් එකෙන් ඉතා කුඩා කොටසක් දාන්න. එහෙමත් නැත්නම් මැනේජ්මන්ට් එකක් යූස් කරන කෙනෙක් නම් මෙතන පේ අවුට් එක දීලා පේ අවුට් එකට ගැලපෙන විදියට මැනේජ්මන්ට් එකෙන් දෙන ස්ටේක් එක මෙතන දාගන්න. ඊට පස්සේ මෙතන allow equal කියන තැන ටික් එක දාලා මේක enable කරගන්න. right. ඊට පස්සේ Deriv trading view වෙනම ටැබ් එකක් ඕපන් කරගෙන Deriv trading view කියලා සර්ච් කරගන්න. සර්ච් කරගෙන
trading view chart එක ඇතුළට අපි යන්න ඕන. right හරි. ඉතින් අපි මේ ඉන්නේ trading view chart එක ඇතුලේ. ඉතින් මෙතනින් market එක change කරන්න පුළුවන්. නමුත් දැන් මෙතන තියෙන්නේ 25 index market එක. ඒ නිසා මේක මම change කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මෙතන 24 hours candle තමයි මේ පෙන්වන්නේ. ඒ කියන්නේ මේක candle එකක් පැය 24ක් විදියට තමයි මේ පෙන්වන්නේ. ඉතින් ඔයාලට මෙතන බලන්න පුළුවන් දැන් මේ candle එක හැදිලි ඉවර වෙන පැය 8යි විනාඩි 20යි තප්පර ගානක් තමයි තියෙන්නේ. ඉතින් මේ පැය 24 candle අපි change කරගන්න ඕන 1 minute විදියට. හරි. ඊට පස්සේ ඔන්න මේ තියෙන තප්පර ගාන මේ 1 minute candle. තප්පර 60න් 60ට තමයි මේ candle එක හැදෙන්නේ. ඔයාලට මේක බලන්න පුළුවන්. right ඔන්න දැන් ඊළඟ candle එක හැදෙන්න ගනී. දැක්කද? ඒ විදිහට හරි. දැන් ඉන්නේ 1 minute chart එකේ. ඊට පස්සේ මෙතනින් අපි add කරගන්න ඕන indicators දෙකක්. අපි මේකට indicators දෙකක් පාවිච්චි කරනවා. මෙතන indicators කියන තැනට ඇවිල්ලා ඔයාලා මෙතන search කරගන්න DIR කියලා type කරාම ඔයාලට මෙතන එනවා directional movement කියන එක. directional movement right මේ indicator එක දාගන්න. ඔන්න දැන් මේක දැම්මම ඔක්කොම ඔයාලා අවුල් වෙනවා මේ මොකද්ද මේ කියලා. right මම මේක ඔයාලට explain කරන්නම් ඉස්සරහට. මේකේ settings වලට ගිහිල්ලා පොඩ්ඩක් වෙනස් කරගන්න ඕනේ. එතකොට ඔයාලට තේරෙයි මේක කොහොමද වැඩ කරන්නේ කියලා. right හරි ඒ නිසා එතකන් ඉගෙන හිතන්න එපා. දැනට ඔක කොහොම තියන්න. ඊට පස්සේ ඊළඟ ඉන්ඩිකේටර් එක අපි මෙතනින් add කරගන්නවා. මේක type කරගන්න KE type කරාම මෙන්න මේනවා කෙල්ට්න channel කියන එක. කෙල්ට්න channel ඒ වගේ නමක් තියෙන්නේ. ඊට පස්සේ ඒක මෙතනින් ඕකේ කරගන්න. right හරි. එතකොට indicators දෙක add කරගෙන ඉවරයි. මේකේ settings වෙනස් කරන්න තියෙන්නේ මෙන්න මේ DMI කියන එකේ විතරයි. right DM කියන එකේ විතරයි. අපි මෙතනින් මේ settings icon එකට මේ දැතිරෝධ වගේ එක ගාවට ඇවිල්ලා මේක click කරලා මෙන්න මේ style කියන එකට එන්න ඕන. right ඇවිල්ලා මෙන්න මෙතන මේ පළවෙනි එක right ධන DI කියන එක තියෙන අරින්න ඍණ DI off කරන්න DX off කරන්න ADX off කරන්න right එතකොට ඔයාලට මෙතන ඉතුරු වෙන්නේ plus DI ඉතුරු වෙනවා ඊට පස්සේ යට නිල් පාට එක ඊට පස්සේ දම් පාටින් ADXR ඉතුරු වෙනවා මෙච්චරයි ඔයාලට අවශ්‍ය නම් පුළුවන් මේක පොඩ්ඩක් තික් එක වැඩි කරගන්න right තික් එක වැඩි කරගන්න පුළුවන් ඊට පස්සේ මේවයි කලර්ස් ඕන නම් වෙනස් කරගන්න පුළුවන් right කලර්ස් ඕන නම් වෙනස් කරගන්න පුළුවන් වෙනස් කරගෙන මේක මෙතනින් ඕකේ කරගන්න හරි ඉන්ඩිකේටර්ස් දෙක ඇඩ් කරගෙන ඉවරයි settings ටිකත් හදාගෙන ඉවරයි දැන් අපි බලමු කොහොමද මේ වැඩේ අපි කරන්න කියලා right හරි මෙතන මම ඔයාලට මෙතනින් vertical line එකක් ගහ ගන්නම් ඉස්සර වෙලා right මෙන්න මේ cross වෙන තැන මේක මට හරියටම මෙතන set වෙන්නේ නැහැ right මේ cross වෙන තැන ඔයාලට පේන්නේ නැති මේක මෙතනින් මේ මැද line එක cross වෙනවා ඒ වගේම මේ directional indicator එකේ රතු පාට line එක cross කරගෙන කළු පාට line එක උඩට යනවා එක අවස්ථාවක් ගන්න පුළුවන් ඊට පස්සේ මෙන්න මෙතන ගන්න පුළුවන් නැවතත් මෙන්න මේ මම මෙතන vertical line එක තියන්නම් right මෙතන ගන්න පුළුවන් මෙතන මේ ඉන්ඩිකේටර් එකේ මේ මැද ඉර ක්‍රොස් කරගෙන ඔයාලට පේනවා ඇති කොළ පාට කැන්ඩල් එකක් උඩට හැදෙනවා ඒ වගේම මෙතනින් මේක උඩට යනවා එතකොට ඔයාලට පුළුවන් මෙතන 3 minute entry එක ගන්න right අපි ආයේ පස්සට එහෙම අවස්ථාවල් කීපයක් ඇවිල්ලා බලමු මේකේ මෙන්න මෙතන right මෙතන ගත්තමත් එහෙමයි මේකෙත් මේ යට ඉන්ඩිකේටර් එකේ රතු ලයින් එක ක්‍රොස් කරගෙන කළු පාටේ උඩට ගිහිල්ලා තියෙනවා ඒ වගේම මෙතන මේ මැද ලයින් එක ටච් කරගෙන මේක ටච් වෙලා තියෙන්නේ ටච් කරගෙන මෙතනත් උඩට යන මේක ටච් වුණත් කමක් නැහැ ක්‍රොස් වුණත් කමක් නැහැ රයිට් එතකොට මම ඔයාලට පොන්න නම් මෙතන අපි පොඩ්ඩක් වෙනස් කරගමු මේක මිඩල් ලයින් එක පාට ඕන නම් පොඩ්ඩක් වෙනස් කරගමු හැමෝටම මේක පොඩ්ඩක් ඇහැට එන්න ඒක ඔයාලා හොඳ විදියක් බලන්න රයිට් ඊට පස්සේ මෙන්න මෙතන මේ අවස්ථාව ගත්තොත් අපි බලමු මෙතන අපිට ගන්න පුළුවන්ද කියලා එන්ට්‍රි එක. ඔව් මෙතනත් අපිට එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. රයිට්. මෙතනත් එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. ඔයාලට බලන්න පුළුවන්. මෙතනින් මේ ලයින් එක ක්‍රොස් වෙනකොට මෙතන රෙඩ් ලයින් එක
ටච් කරගෙන මේක රතු පාට කැන්ඩල් එකක් පල්ලෙහාට හැදෙනවා. දැන් මේ ටච් කරපු එක අපිට බලන්න පුළුවන් මෙතනින්. දැන් මේක ඔයාලට මේක පේන්නේ නැහැ. මේකේ බොඩි එක ගෑවුනේ නැති වුණත් මේ මෙතන ටච් වෙලා තමයි මේක ඇවිල්ලා තියෙන්නේ. රයිට්? හරිද? ඒක ගන්න පුළුවන්. අපි ගන්න මේ ඉන්ඩිකේටර්ස් දෙකේම සිග්නල් එක ගන්න. එහෙම නැතුව අපි තනි එකක් පාවිච්චි කරන්නේ නැහැ. දැන් මෙතන ගත්තොත් අපි අවස්ථාව ගන්නෙ නැහැ. මේක මැද මිඩල් ලයින් එකට සම්බන්ධ නැති නිසා. මේ අවස්ථාවල් අපි ගන්නෙ නැහැ. මිඩල් ලයින් එකට මෙන්න මේක මිඩල් ලයින් එකට සම්බන්ධ නැහැ. නමුත් මෙතන උඩට ගිහිලා තියෙනවා. අපි ඒක ගන්නෙ නැහැ. මොකද මේක මේ රෙඩ් ලයින් එකේ ටච් වෙලා අවිල්ලා තියෙන්නේ. පල්ලෙහා ඉඳලා උඩට ඇවිල්ලා නෙමෙයි. රයිට්? එතකොට අපි ආයෙ පොඩ්ඩක් පස්සට ඇවිල්ලා බලමු. මෙන්න මෙතන අවස්ථාව බලමු. මෙන්න මෙතන මේ අවස්ථාවත් අපිට ගන්න පුළුවන්. එතකොට මේක මෙතනින් මේක හෙමින් ක්‍රොස් වෙද්දි මේක ටච් කරගෙන මෙතනින් උඩට ගිහිල්ලා තියෙනවා. රයිට්? ඔයාලට මේක බලන්න පුළුවන්. මෙන්න මෙතනත් අපිට පුළුවන් ලෝ එකක් පර්චේස් කරන්න මේ. මෙන්න මේ අවස්ථාවල්. හරිද? ඉතින් මම මෙතන මේ එන්ට්‍රි එකක් ගන්නෙ නැහැ ඇත්තටම. මේ බලමු අපිට එන්ට්‍රි එකක් ගන්න අවස්ථාවක් ඉස්සරහා පේන්නේ නැහැ. ඉතින් එන්ට්‍රි එකක් ගන්න දෙයක් නෑ. ඔයාලට පේනවා ඇති මේක ඔයාලා බලන් ඉඳලා මේ එන තැනින් ගත්තොත් මේක 95%ක්ම නිවැරදි වෙන්න ඉඩ තියෙනවා. හරිද? මේක අනිවාර්යෙන්ම ඔයාලා ඩෙමෝ ප්‍රැක්ටිස් කරලා බලලා රියල් ඇප්ලයි කරන්න. එක සැරේ රියල් ඇප්ලයි කරන්න යන්න එපා. මුලින්ම මේ ඩෙමෝ එකේ දාලා ප්‍රැක්ටිස් කරලා ඉන්න කොහොමද මේක වැඩ කරන්නේ කියලා බලන්න. හරිද? මට අවස්ථාවක් එන්නේ නැහැ ඔයාලට මේක එන්ට්‍රි එකක් අරගෙන පෙන්නන්න. අපි බලමු පොඩ්ඩක්. මෙන්න මේ අවස්ථාවල් ඔයාලට ගන්න පුළුවන්. මේ බලන්න. මෙතනත් එහෙම මේක ක්‍රොස් වෙනවා. මෙතනින් මේක ක්‍රොස් වෙනවා. ලොකුවට උඩට යනවා. මෙන්න මේ අවස්ථාවල් ඔයාලට මේකේ එන්ට්‍රීස් ගන්න පුළුවන් අවස්ථාවල්. ඉතින් මේක තමයි මට අද කියලා දෙන්න ඕන ලෙසන් එක. ඉතින් ලොකු අටුවා ටික මේ වැඩි දේවල් නෑ. ඔයාලා දන්නවා මගේ වීඩියෝස් ගැන. අවශ්‍ය දේ සරලව කියලා දෙන්නේ. ඉතින් තේරුම් ගන්න පුළුවන් ඇති කියලා හිතනවා. තේරුම් ගන්න අපහසුකමක් තියෙනම් මට ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර්ස් මට කෝල් එකක් දෙන්න, එක් WhatsApp message එකක් දාන්න. මම මේ දේවල් ඔයාලට හරි ගස්සලා කියලා දෙන්නම්. right? ඉන්ඩිකේටර්ස් දෙක මතක ඇති. ආයි පස්සට ගිහලා බලන්න පැහැදිලි නම්. right? හරි ඕක තමයි මට පෙන්වන්න ඕනුනේ දැනට. කෝල් එකකුත් එනවා. right බලමු. හරි. තවත් මං හිතන්නේ මට මොකුත් මැග ඇරුණු දේවල් නැහැ ඔයාලට කියන්න. මෙතන හදාගත්තා. මෙතන එනතනින් සිග්නල් එක ගත්තා. මෙතනින් පර්චේස් කරා. right ඕක තමයි කරන්න තියෙන්නේ. ඉතින් ඉස්සරහට තව අලුත් රොබට් කෙනෙක් ඉන්නවා පෙන්වන්න. ටික් ට්‍රේඩින් ස්ට්‍රැටජි කීපයක් තියෙනවා. මම ඒකත් අරගෙන එන්නම්. හැකි ඉක්මනින් මේක ඩෙමෝ ප්‍රැක්ටිස් කරලා බලන්න. ඩෙමෝ ප්‍රැක්ටිස් කරලා රියල් එකට ඇප්ලයි කරගන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට කතා කරන්න. මම ඒක විසඳලා දෙන්නම්. උත්තර දෙන්නම්. right හරි එහෙනම් ඉතින් අද වීඩියෝ එකෙන් සමුගෙන යන්න තමයි සූදානම් වෙන්නේ. දැන් මෙතන මේක ක්‍රොස් වුණත් මෙතන අපිට දෙන්නේ නැහැ මේ සිග්නල් එක. ඒ නිසා මම මේක ගන්නෙ නැහැ. මේක ගන්නෙ නැහැ. right හරි ඉතින් අද වීඩියෝ එකෙන් සමුගෙන යන්න තමයි සූදානම් වෙන්නේ. මම හිතන්නේ ඔයගොල්ලෝට මේක පැහැදිලි ඇති. මේ ලොකු දේවල් අටුවා ටිකා නැහැ. ගැලපෙන ඉන්ඩිකේටර්ස් දෙකක් ගත්තා. ඒකෙන් සිග්නල් එක දෙන විදියට එන්ට්‍රි එක ගත්තා. එච්චරයි කරන්න තියෙන්නේ. මම පොඩි ට්‍රික් එකක් ඔයාලට කියලා දෙන්නම්. මෙන්න මේ තියෙන්නේ. මේ උඩට යනවා වගේ ඇවිල්ලා මේ හැරිලා ආපු අවස්ථා තියෙන්නේ. මෙන්න මේ වගේ අවස්ථාවන් දෙකක් තුනක් බලන්න. බලලා ඊළඟ තැනින් එන්ට්‍රි එක ගන්න. ඒක ගොඩක් දුරට වැඩ කරනවා. රයිට් ඔක ඔයාලට මේ chart එක පොඩ්ඩක් රීඩ් කරද්දී ඒක තේරෙයි. දැන් මේ දෙන සිග්නල් එකට මේ හැරිලා ඇවිල්ලා තියෙන ගිහලා එන්නේ නැහැ. හැබැයි මේ ඊළඟ තැනින් යනවා. මෙතරත් එමය මේ එකයි මේ මෙතනින් දෙනවා මේ පොඩ්ඩක් දෙනවා. හැබැයි ගිහින් නැහැ. මෙතනින් යනවා. මේ වගේ අර දැන් අපි මේ ඉස්සරහට ගිහලා බැලුවොත් අපි එන්ට්‍රි එක ගන්න කලින් පොඩ්ඩක් බලන්න. දැන් ඔන්න ඔයා දැන් තමයි එන්ට්‍රි එක ගන්න හදන්නේ. චුට්ටක් බලනවා මෙතන මොකද වෙන්නේ. පොඩ්ඩක් හැරිලා ඇවිල්ලා තියෙනවා. ඊළඟ තැනින් ගන්නවා එන්ට්‍රි එක. ඒක වැඩ කරනවා. රයිට් ඒක මම කියන්නේ මේ මං හොයාගත්ත එහෙම නෙවෙයි. සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් දේවල්. ඒ නිසා ඒවත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න වැඩ කරගෙන යද්දි. රයිට් හරි. එහෙනම් අදට ඔයාලගෙන් සමුගෙන යන්න තමයි සූදානම් වෙන්නේ. මම ඉතින් මේක දැන් දෙතුන් පාරක්ම කිව්වා.
නමුත් අර මතකයට ආපු එක ඔළුවට ආපු එක කියලා දෙන්න ඕන හින්දා වීඩියෝ එක පොඩ්ඩක් ඇදුනා. රයිට් එහෙනම් හැමෝටම සුබ දවසක්. ජයග්‍රාහී දවසක්.